ඔයා ඇක්ෂන් ෆිල්ම් වලට ආස කෙනෙක් නම් අනිවාර්යෙන් ජේසන් කියන්නේ දන්නේ නැති නමක් නෙවෙයි. 2018 ජේසන්ගේ ෆිල්ම් එකක් රිලීස් වුණා ද මේක් කියලා. ඉතින් මේ ෆිල්ම් එකට පාදක වෙලා තියෙන්නේ මෙගා ෂාක් කෙනෙක්ගෙන් බේරෙන එක තමයි මුහුද මැදදී. ඉතින් ඒක මාරම ඇක්ෂන් තියෙන ෆිල්ම් එකක්. ඔයත් බලන්න නැත්නම් බලන්න. 2023 මෙගා 2 කියන ෆිල්ම් එක රිලීස් වෙනවා. ඉතින් මේකෙත් අර වගේ ඇක්ෂන් ඇඩ්වෙන්චර් සීන් එකක් තමයි යන්නේ. තව මේකේ කැරකන් කෙනෙකුත් ඉන්නවා ෂාක් කෙනෙකුට අමතරව. ඉතින් මම හිතුවා වෙනස් විදිහකට මේ කැරකන්ව දාලා මූවි පෝස්ට් එකක් හදන්න. ඉතින් මම එහෙම මූවි පෝස්ට් එකක් හැදුවා Photoshop manipulation art එකක් විදිහට. අපි බලමු කොහොමද මූවි පෝස්ට් එක හැදුවේ කියලා. වීඩියෝ එකට යන්න කලින් subscribe කරලා තියාගන්න. animation editing වලට අදාළ videos තමයි මේ channel එකේ කරන්නේ. හරි අපි යමු වීඩියෝ එකට. හරි පළවෙනිම කරන්න තියෙන්නේ ඩොකියුමන්ට් එකක් ක්‍රියේට් කරන එක. ඉතින් මම 1080p ඩොකියුමන්ට් එකක් ක්‍රියේට් කරනවා රිසොලූෂන් එක 100ක් වගේ තියලා. මම මේ 1080p හදපු ඩොකියුමන්ට් එක අනිත් පැත්තට කන්වර්ට් කරගන්නවා. මොකද මම මේ පැත්තට තමයි ආර්ට් එක ක්‍රියේට් කරන්න යන්නේ. හරි මම තෝරාගත්ත ඉමේජස් වගේක් තියෙනවා. ඉතින් දැන් කරන්න තියෙන්නේ ඉමේජස් එකතු කරලා පොසිෂන් එක හදාගන්න එක. පළවෙනිට මට හිතුණා කඳු වගේක් තිබ්බනම් හොඳයි බෑග්ග්‍රවුන්ඩ් එකේ කියලා. ඉතින් මට හම්බුන කඳු ටිකක් තමයි මම මෙහෙම යූස් කරන්නේ. මෙහෙම ඉමේජස් දෙක තියාගත්තාම දැන් කරන්න තියෙන්නේ මේක කලර් බැලන්ස් කරන එක. මොකද මේ දෙකේ කලර්ස් දෙකක් තියෙන්නේ. ඒක කලර් එකට ගේන්න ඕනේ. දැන් තියෙන්නේ මේක ෆිල් කරගන්න එක. බෑග්ග්‍රවුන්ඩ් එකේ හිස්ටන් තියෙන්න බෑ. මම අර අනිත් ඉමේජ් එක යූස් කරලා ඒකේ තියෙන අහසම මේකට යූස් කරනවා. දැන් මට ඕනේ මේකේ ටිකක් මීඩියම් බාලා වගේ තියෙන මම අලුතෙන් දාපු කන්ද ඉමේජ් එකේ. ඉතින් ඒකට මම අර ඉමේජ් එකේ තිබ්බ මීඩියම් වගේ කොටසක්ම මේකටත් යූස් කරනවා. දැන් තමයි වැදගත්ම පාත් එක තියෙන්නේ. මුහුද යට තියෙන ඉමේජ් එකක් සහ උඩ තියෙන ඉමේජ් එකක් තමයි අපි ක්‍රියේට් කරන්න යන්නේ. ඉතින් මුහුද උඩ තියෙන ඉමේජ් එකක් ක්‍රියේට් කරනකොට අපි රැල්ල වදින විදිහට තමයි මේක මකා ගන්න ඕනේ. හරි දැන් තියෙන්නේ මුහුදෙන් යට තියෙන සීන් එක හදන එක. ඒකට කරන්න මම මගා ඉමේජ් එකක් තිබ්බා. ඒක ඇප්ලයි කරන එක තමයි මම කරන්නේ. දැන් මේ ඉමේජ් දෙක කම්බයින් කරන්න ඕනේ. මේක මැද ෂැඩෝ එකක් යන්නත් ඕනේ. ඒකට ටිකක් බ්ලැක් ෂැඩෝ එකක් දාගන්න. හරි දැන් කරන්න තියෙන බෝට්ටුවක් හොයාගත්තා මම මේ බෝට්ටුව ෆ්‍රී පික් එකෙන් තමයි ගත්තේ. මම පෙන් ටූල් එකයි බ්‍රෂ් ටූල් එකයි යූස් කරලා මේක කපා ගන්නවා සබ්ජෙක්ට් එක වෙනම.
ඔයා දන්නේ නැත්නම් මෙහෙම කරන්න Q අකුර ප්‍රෙස් කරලා ඉවරලා බ්‍රෂ් ටූල් එක ගන්න. ඊට පස්සේ මෙහෙම අපේ සිලෙක්ෂන් එක මකා ගන්න පුළුවන්. මේක හැමතැනටම හරියන්නේ නැහැ. මෙන්න මේ වගේ තැන් වලදී මේක හරියන්නේ නැහැ. මෙතනදී මම පෙන් ටූල් එක තමයි යූස් කරේ. මේ වගේ සබ්ජෙක්ට් එක හිට් කරගන්න. මේකේ අර වතුර වැල්ලා තියෙන ෂැඩෝ එකත් එක්කම තමයි මම ගන්නෙ. මේක මාස්ක් එකක් විදිහට දාගෙන මේක මම කෙලින්ම දාගන්නවා මගේ අර හදන ඉමේජ් එකට. මේකෙදි මම කරන්නේ ඊළඟට මේක කලර් බැලන්ස් කරන එක. මොකද මේකේ කලර් සෙට් වෙන්නේ නැහැ තියෙන එකත් එක්ක. කලර් බැලන්ස් කරගෙන ඊට පස්සේ මේ මාස්ක් එක උඩ ක්ලික් කරලා බ්‍රෂ් ටූල් එක අරගෙන මේ ඉරි ටික මකා ගන්න. හරි දැන් තමයි වැදගත්ම පාර්ට් එක මේකේ තියෙන මගේ කැරක්ටර් එක ඇඩ් කරගන්න එක. මේකෙත් මම කලර්ස් හදා ගන්නවා පළවෙනියටම. මූද ඇතුළේ තියෙන කලර් එක ටිකක් ග්‍රීන් කලර් එකකට තමයි මම හදන්නේ. ඉතින් මේ කැරකන්ගේ ඔල්ලුවට වැටෙනවා එළියක්. ඉතින් ඒකට මට කලර් එකක් දෙන්න ඕන වුණා. ඒක එළිය එතනට වැටෙනවා වගේ. ඉතින් ඒකටත් මට ඉමේජ් එකක් හම්බුණා. ඒකත් මම කලර්ස් හදා ගන්න පළවෙනියටම. ඊළඟට කරලා තියෙන්නේ මේක මොකද යට තව යට කොටසක් හදාගන්න මගේ අයිඩියා එකක් තිබුණා. මේක ටිකක් ගල් තියනා වගේ කෑල්ලක් තමයි හදාගන්නේ.
ඉතින් මම මේ කරන ප්‍රොජෙක්ට් එකේ තියෙන ඉමේජස් ඔක්කොම YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ස්ටොක් ඉමේජස් කියලා ලින්ක් එකක්. ඒකෙන් ගන්න පුළුවන් මේ ඔක්කොම ඉමේජස් Google Drive එකට තමයි තියෙන්නේ. දැන් මේ ඔක්කොම හදාගත්තට පස්සේ අන්තිම පාර්ට් එක තියෙන්නේ ඒ තමයි කලර් ග්‍රේඩින් කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ හරියට කලර් ග්‍රේඩ් කරගන්න. මම මේ කලර් ග්‍රේඩ් කරපු එක තමයි මේක. මේ ඉමේජ් එක හදන්න මට පැය විතර කාලයක් ගියා. ඒ වුණාට මම මේක ටිකක් ෂෝට් කරලා තමයි දුන්නේ. වැදගත් දේවල් ටික විතරක් ස්පීඩ් ඩවුන් කරලා තියෙනවා. ඒ වගේම මම මැනිපුලේෂන් ආර්ට් මීට කලින් කරලා තියෙන ඒවත් බලන්න ඊළඟ මැනිපුලේෂන් එකෙන් හම්බුණු සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඇනිමේෂන් එඩිටින් වලට අදාළ සිංහලෙන් වීඩියෝස් මම ගොඩක් කරනවා. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි.